අයිබෝවන් හරිදේ හරියටම කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්සල වෙතයි අවධානය සේෆ් හවුස් එකේ අන්සේෆ් හෙලි කරන ඕමාන කතුන් රනිල්ලා මහින්දලා සුමන්තිරන්ලා විග්නේශ්වරන්ලාගේ කවුරුත් මලේ නැති දිවි දුන්නේ නැති දශක තුනක යුද්ධය හා අවුලුවන්නට හදන අලු යට ගිනිගෙන අද ටෙලිවැකියෙන් ලංකාව පොලිස් රාජ්‍යයක් අභියස සරසවි ඇඳුරන්ගෙන් ඒකාබද්ධ ප්‍රකාශයක් පොලිස් බාධක මැද සමාජවාදී තරුණ සංගමය විරෝධතාවයක සුපර් ඊස්ටර්න් ලංකාවට චීන පරිත්‍යාගයක් ඩීසල් මෙට්‍රික් ටොන් 9000ක් ගොවීන්ට සහ දීවරීන්ට නොමිලේ ඉන්ධන ඉන්ධන මිල වැඩි කරන්න හදන ආණ්ඩුවට ඉලක්කම් තුනකින් මිල අඩු කරන්න ආනන්ද පාලිතගෙන් අභියෝගයක් උද්දමනය පහළ දමන හැටි මහාචාර්ය වසන්ත අතුකෝරල කියයි හිට්ලර්ගේ කලිසම සහ රනිල් ගැන ලාල්කාන්ත කියන කතාව ලාභ ලබන ආයතනවල බෙල්ල කපන්න හදන හිට්ලර් මුත්තා බදු විරෝධී එකමුතුව කියයි විදුලි බිල වැඩි කළහොත් සංචාරක හෝටල් වෙනුවට ගංජා වවනවා සංචාරක හෝටල් සංගමයේ උපසභාපති කියයි කිරිපිටි චෝදනාව රේගුව ප්‍රතික්ෂේප කරයි රේගුවේ හිරවුණු කිරිපිටි ගැන රංජිත් සියඹලා පිටිය වාර්තාවක් කිල්ලයි ලොකුලුණු වලට සහනයක් දීවර සංස්ථාවත් ඈවරයි දෑවරයි ප්‍රතිව්‍යුහගත කරන්න වහා යෝජනා තාත්තා වගේ තෙම්පරාදු වුණ සජිත් පුරවැසියටයි පාලකයාටයි එකම දේ ලැබෙන ආණ්ඩුවක් අනුර සහතික වේ මී උණ ඉහළට රුහුණේ සිසුන් දෙපිරිසක් ගැටේ 12ක් රෝහලේ මොලින්ම දේශීය පුවත්වෙතටයි අවධානය. රැකියා සඳහා අවමානයට ගොස් සිටි කාන්තාවන් දෙදෙනෙකු අද දිවයිනට පැමිණියා. ඔවුන් අවමානය තුළ රැඳී සිටි කාලයේදී විවිධ ගැටලුවලට මුහුණ දී ඇති බවටයි වාර්තා වන්නේ. රැකියා සඳහා අවමානයට ගොස් සිටි කාන්තාවන් දෙදෙනෙකු අද යළි මෙරටට පැමිණියා. ඔවුන් ඕමානය තුළ රැඳී සිටි කාලයේදී විවිධ ගැටලුවලට මුහුණ දී ඇති බවටයි වාර්තා වුණේ. මොවුන් රැඳී සිට ඇත්තේ ඕමානයේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ සුරක්ෂා නිවසනයේ. මෙම කාන්තාවන් දෙදෙනා ශ්‍රී ලංකාවට පැමිණ තිබුණේ ඔවුන්ගේ හා ඥාතීන්ගෙන් ලැබුණු මුදලින් ටිකට්පත් ලබාගෙනයි. කුෂාන් කියන එක්කෙනා මේ ස්පොන්සර්ලාට බාර දුන්නා මේ ලේබර් කෝඩ් එක ඇතුළතදී. ඊට පස්සේ ඒගොල්ලෝ බය වෙලා කට්ටිය පැන්නා. ඉවෙන්ට් ලිවින් වෝටර් චර්ජ් එකේ සිස්ටර් හම්බුණා. රුබේකා සිස්ටර්ට. ඒ සිස්ටර් ගාව තමයි දැන් එයා ඒ බාරේ ඉන්නේ. ඉතින් අපි කියන්නේ ඉක්මනින් මේගොල්ලෝ ගන්න කියලා. ගොඩාක් අමාරුවෙන් තමයි ඒ කට්ටිය ඉන්නේ. මුලින්ම ඒක තමයි කියන්න තියෙන්නේ. ටිකට්ද ටිකට් එම්බසියෙන් දෙන්නේ. ටිකට් දෙන්නේ එම්බසියෙන්. චර්ජ් එකේ සිස්ටර් ටිකට් මේ හොයලා දෙනවා එහෙම අනිත් අය ලංකාවෙන් ගෙන්නගෙන මේ වගේ දේවල් ඒත් එහෙමත් එන්න දෙන්නේ නෑනේ හිර කරගෙන ඉන්නවනේ ළමයි දැන් මේ වෙනකොට 130ක් ඉන්නවා කියලා තමයි අපිට ආරංචි තියෙන්නේ සේෆ් හවුස් එක ඇතුලේ 130ක් ඉන්නවා ඒ හිර කරගෙන තමයි ඉන්නේ දොරවල් වහලා ඔක්කොම කරගෙන ආයෙ කතා කරන්නත් බෑ මුකුත් බෑ එහෙම තත්ත්වයක තමයි ඒගොල්ලෝ ඉන්නේ ඒජන්සිය නම් ගොඩාක් හතරවලට මුහුණ පෑව ගෑහුවා ටැම්පරිත් දාලා ඉවරලා ගෙවල් 6-7ක වැඩගත්තා ඒ වගේ සල්ලි 7-5ක්වත් හම්බුන්නේ නැහැ මම එම්බසියේ මාසේ සති දෙකක් විතර හිටියා අපිට ලංකාවට එන්න තමයි එම්බසියට ගියේ නමුත් එම්බසියෙන් අපිට ලංකාවට එන්න ලස්ස 15000ක් ඉල්ලුවා මගෙන් ඉතින් මම ලංකාවට අඬන්නා කතා කරලා ගියා මට ලස්ස 15000ක් දෙන්න නැහැ අනේ මාව කොහොම හරි ගන්න කියලා ඊට පස්සේ ඒජන්සියෙනුත් කිව්වා ඒජන්සියට ඇවිල්ලා වැඩ කරන්න කියලා ගෙදරකට ගිහිල්ලා වැඩ කරලා වැඩට ගියොත් එහෙම අපි අනිවාර්යෙන්ම අහපෝ දාන්නේ ඒ ගෙවල් වලට කරදර වෙලා ආපු ගෙවල් වලටම තමයි දාන්නේ ඉතින් ඊට පස්සේ එම්බසියටම වෙලා අපි හිටියා මාසේ සතියක් විතර ඔය ඉන්න අතරේදී අපි කොහොම හරි ලංකාවට එන්න කොහොම හරි උත්සාහ කරා ඒත් අපිට කිසිම තහනියක් දුන්නේ ඔය කුසන් කියන පුද්ගලයායි මානෙල් කියන එක නේ දෙවෙනි තානාධිපති මේ අලුතෙන් තමයි පත් වෙලා තියෙන්නේ ඒගොල්ලෝ කියන ඔයාලා හිතන හිතන වෙලා මේ වන විට සියලු වාර්තා බිඳ දමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් කබ්‍රාල් පොතක් ලියනවා නේද ආර්ථික ඝාතකින් මැද කියලා. එයා අඹ කාලම නෑ කන අය මැදට වෙලා ඉඳලලු එයාගේ දත් හිරි වැටුනේ
ඒ නිකන් බලා ඉඳලා හොඳේ දැන් ඒකට උත්තර දෙනවා දැන් ඉන්න මහ බැංකුව අධිපති ආචාර්ය නන්දලාල් ඒ පොත ෆන් එකට කියවන්න හොඳයිලු මේ දෙන්නම දැන් බැලූ බැල්මට හොඳ ෆන් කාරයින් වගේ නේද මෙයාලා දේශපාලනඥින්ගේ පදයට නටපු සහ නටන අය කියලා දැන් හොඳට පේනවනේ මේ හැමෝම හොඳ ධනපතීන් මේ දෙන්නට වගේම එයාලත් එක්ක ෆන් ගන්න මැති ඇමතිලටත් රටේ බඩු මිල දැනෙන්නේ නැහැ දරුවන්ගේ මන්ද පෝෂණේ දැනෙන්නේ නැහැ ඖෂධ නැතිකම දැනෙන්නේ නැහැ ඖෂධ මිල ඉහළ යාම දැනෙන්නේ නැහැ කිරි පිටි නැති දරුවන් කිරි කඳුලක් වෙනුවෙන් කඳුළු සලනවා පේන්නේ නැහැ පාන් කෑල්ල මිරිස් හොද්දේ ඔබාගෙන කන දරුවන් දෙතුන් දෙනාගේ දුක මේ උන්දලට පේන්නේ නැහැ මොකද මෙයාලත් එයාලත් එක්ක ෆන් ගන්න මැති ඇමතිලත් උන්දලගේ දුවා දරුවනුත් රජ සැප විඳින්නේ හොඳේ බොහෝ විට දවල්ට රැට කන්න කැසිනෝ ගහන්න ගොල්ෆ් ගහන්න උදේ හවස සිංගප්පූරු යන අයගේ පැලැන්තිය තමයි මේ ඒ නිසා මේ උන්දල සියලු දෙනාම අද අර ගලේ පහරපු බලලා වගේ ඒක වහගන්ට එක එක ජාතියේ කතා මාධ්‍යයට ඇවිත් කිව්වට මේ රට කාබාසිනිය කිරීමේ පාපයට අඩු වැඩි වශයෙන් මේ සියලු දෙනාම හවුල්කාරයින් හොඳේ ඒකේ ආයි අමුතු ගැළවිල්ලක් නැහැ ඒකේ ආයි අමුතු කතාවකුත් නැහැ කතා දෙකකුත් නැහැ දැන් රටම තියෙන්නේ මහා ආර්ථික ගිනිකන්දක් උඩනේ ඒ ගිනිකන්ද මතට ආයේ සැරයක් මේ සුපිරි පෙට්‍රල් නිකම් පෙට්‍රල් නෙමේ සුපිරි පෙට්‍රල් වක් කරන්ට හදනවා කියලා වගකිවිතු මාධ්‍යයක් ලෙස අප පසුගිය ටෙලිවැකියකින් හෙළිදරව් කළා ඒ ආයේ සැරයක් ජාතිවාදී උම්මාදයක් නිර්මාණය කරලා මේ සියලු ප්‍රශ්න යට යවලා රට ගිනි තියන්න රනිල් රාජපක්ෂලා සේම දෙමළ නායකිනුත් සූදානම් වෙනවා කියලා ඊයේ ටෙලිවැකියෙන් මේ ගැන මතක් කරා. බලය බෙදීම නේද? මරු මාතෘකාව. ආයේ අර වඳකොත්තු සාපිගේ වඳ සැත්කම් වගේ තුට්ටු දෙකේ අමූලික බීගල් ජාතිවාදී මාතෘකාවලට වඩා මේ මාතෘකාව හැබැයි හොඳට මතක තියාගන්න හරි භයානකයි. හරිනේ මතකනේ ඊයේ සුමන්ත්‍රණලා ජනාධිපති රනිල්ට කියන්න යන යෝජනා තුන නේද? කාරණා තුන අද අඳුරාගත්තා. ඉඩම් අත්පත් කරන්න ක්‍රියාවලිය වහාම නවත්තන්න ඕනේ ඒ වගේ අත්පත් කරලා තියෙන ඉඩම් පහම නිදාස් කරන්න ඕනේ දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේදී බලය බෙදාහැරන ක්‍රමය සම්බන්ධව තියෙන කොම නීතිය තියෙන ඔක්කොම වහාම ඉටු කරන්න ඕනේ පළාත් සභා මැතිවරණය තියන්න ඕනේ උතුරු නැගෙනහිර බලය බෙදාහැරීම ක්‍රමය ඇතුළව නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගේන්න ඕනේ ඒ ක්‍රමය රටේ අනිත් ප්‍රදේශවලටත් බලපෑම වෙන්න ඕනේ කියලා අපි කාරණා තුන අඳුරාගත්තා උතුරේ ඉඩකඩම් වහා නිදාස් කර ගැනීම උතුරට බලය බෙදෙන අලුත් ව්‍යවස්ථාවක් වක්නේද පළත් සභා මැතිවරණේ වහා පැවැත්වීම නේද මේ තමයි ඔය දශක ගණනාවක සිට සැරින් සැරේට අලු යට ඇති ගිනිවලට හුලම් පිබින යකඩ බට එහෙම නැත්නම් මේ රට ගිනි තියෙන මාතෘකා මේක හොඳට මතක තියාගන්න ආයේ ජාතිවාදී ගින්නක් ඇවිලුණා කියලා මහින්ද රාජපක්ෂලට රනිල් වික්‍රමසිංහලට සුමන්තිරන්ලට විග්නේශරන්ලට වගේ දෙමළ නායකින්ට පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ හරිද සත් පහක පාඩුවක් වෙන්නේ නැහැ එහෙම එකක් ආයේ ඇති වුණොත් ඒක හතර මහා නිදාණයේ පහළ වුණා වගේ චාන්ස් එකක් තමයි මේ උන්දලට ඇදෙන්නේ හරිද කෝටි ගානක ස්විප් එකක් ඇදුනා වගේ හොඳේ මේ නිදිත දේශපාලනඥින්ට ඒක අනිවාර්යයෙන්ම අපූර්වම අපූරු මී පැණි හැලියක් වෙනවා නා දශක තුනහ මාර්ක යුද්ධය අරන් බලන්න යුද හමුදාවේ කොල්ලෝ කෙල්ලෝ ඇස් මස්ලේ දන් දුන්නා ජීවිත දන් දුන්නා නේද මේ යුද්ධය නිසා අඩුම ගානේ මේ බිමේ තරුණ ජවය ඒක දෙමළද සිංහලද කියලා නෑ හරිද උතුරෙත් දකුණෙත් තරුණ කොල්ලෝ කෙල්ලෝ ලක්ෂයකට වැඩියෙන් මේ පොළොව ඇතුලේ මිහිදන් වුණා මහ විශාල පිරිසක් ආබාධිත වුණා හරිද දකුණේ දෙමව්පියන්ගේ ඇස්වලත් කඳුළු උතුරෙත් කඳුළු උතුරේ අහිංසක අම්මලා තාත්තලාගේ ඇස්වල කඳුළු වලින් ගඟක් හැදුනා හරිද උතුරට ගඟක් නැහැ කියලා ගඟක් නැති එකම පළාත උතුර කියලා ඊයේ ටෙලිවැකියෙන් මතක් කළා අද උතුරට හැදුනේ මේ උතුරේ අම්මලාගේ තාත්තලාගේ ඇස්වල කඳුළු වලින් ගලාගෙන ගිය කඳුළු ගඟක් අදත් මියගිය සහ අතුරුදහන් දෙමළ යවුනේ වෙනින් ඒ අම්මලා හඬා වැටෙනවා මෙහෙත් එහෙමමයි මේ දරුවන්ගේ කරේ සයනයිඩ් කරලා එල්ලලා අතට තුවක්කුව දීලා බඩ පුරා මරාගෙන මැරෙන බෝම්බ බැන්දේ ප්‍රභාකරන් කියලා ප්‍රභාකරන්ට පමණක් මේ ප්‍රශ්නේ එදත් ලඝු කළා මේ දේශපාලනඥයෝ අදත් ලඝු කරනවා හෙටත් ලඝු කරන්න මේ උන්දලා සූදානම් වෙනවා ඇත්ත ඊට යහා ගිය එකක් යථාර්ථයේ ඊට වෙනස් හරිද ප්‍රභාකරන් බිහිවෙන්නේත් විජේවීරලා බිහිවෙන්නේත් මේ
දුප්පත්කම අසමානතාවලින් පිරුණු මජර ආර්ථිකය තුළ කියලා අප එදත් අමතක කළා අදත් අමතක කරමින් ඉන්නවා. ප්‍රභාකරන් ඒ යුද්ධයේදී තමන්ගේ මුළු පවුලත් එක්කම මැරිලා ගියා. ප්‍රභාකරන්ව බිහි කරපු ප්‍රභාකරන්ව උත්කෘෂ්ටත්වයට පත් කළ ප්‍රභාකරන්ගේ පිහිටෙන් තම මඩිය සරි කරගත්ත දෙමළ සේම සිංහල නායකින් ආයෙත් ප්‍රභාකරන් කෙනෙක් එනවට හද පතුලෙන්ම කැමතියි. හොඳේ ප්‍රභාකරන් කෙනෙකු හෙට බිහි වෙනවා නම් මේ මජර දේශපාලනඥයින් ඒට එකපයින් කැමති. මොකද ඔය ගෙවුණු දශක තුන තුළ යුද්ධයේදී රාජපක්ෂලගේ පුත්තු දිවිපිදුවද යුද්ධෙට, සුමන්තිරන්ලගේ පුත්තු දිවිපිදුවද, විග්නේශ්වරන්ලගේ දරුව යුද්ධෙට ගිහිල්ලා මලාද? නෑනේ. ඒ වගේමයි අද සමහර බටහිර රටවලට වෙලා සැපට ඉන්න සමහර දෙමළ ජාතිකයින් ඔය ආපනේ කන්න නැතුව දුක් විඳින, වතුර නැතුව දුක් විඳින දෙමළ පොඩියුන්ගේ කඳුළු පිහදාන්න ඇත්තටම ආවෙත් නෑ, එන්නෙත් නෑ. හොඳේ, මේ හැමෝම හොඳ යහළුව. උන් බිස්නස් කාර්යෝ. ඒකයි ආයේ ඔය බලය බෙදීම නව ව්‍යවස්ථාව වගේ කතා එළියට ගෙනල්ලා රට අන්දන්න හදන්නේ. හරිද? තවත් මේ දෙමළ සිංහල මජර හොර දූෂිත දේශපාලනඥයින්ට රැවටෙන්නේ නැතුව ඔවුන්ට රවට්ටන්න බැරි රටක් වෙනුවෙන් සටන් කරන්නටම අවශ්‍යයි. ඒකයි ටෙලිවැකියේ එක් අරමුණක් වන්නේ. බලය බෙදීම නෙමෙයි, දරුවන්ගේ කුසගින්න නිවන්න. අලුත් ආර්ථික දර්ශනයක් සහිත බුද්ධිමත් පාලකිනුයි දැන් මේ වෙලාවේ රටට ඕනේ. දැක්ක දැක්ක දේ විකුණගෙන කන, විකුණගෙන කාපු මේ මජර දේශපාලනඥයින් මේ රට ගොඩගනීවියයි සිහින දකින්ට එපා කියලා ටෙලිවැකිය ඔබට මතක් කරනවා. මේ හදන්නේ ආර්ථික ගිනිකන්ද උඩ තියෙන රට ජාතිවාදී ගිනිකන්ද උඩට දක්කගෙන ගිහිල්ලා පුපුරවල මරාගෙන මැරනකොට මර්ධනය යොදලා මේ උන්දලා සඳලු තලවලට වෙලා සෞදිය පුරන්නයි හදන්නේ කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. මේ වන විට ලංකාව පොලිස් රාජ්‍යයක් අභියස සිටින බව විශ්වවිද්‍යාල ආචාර්යවරුන් පවසනවා. ඒ 94 දෙනෙකුගේ අත්සනින් යුත් ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරමින් මහනුවරදී සංවිධානය කර තිබූ විරෝධතාවයකට ඊයේ පොලිසියෙන් බාධා එල්ල වුණා. එහිදී ඇති වූයේ උණුසුම්කාරී තත්ත්වයක්. මේ වන විට ලංකාව පොලිස් රාජ්‍යයක් අභියස සිටින බවට විශ්වවිද්‍යාල ආචාර්යවරුන් 94 දෙනෙකු ඒකාබද්ධ නිවේදනයකින් දක්වනවා. මෙම තත්ත්වය වළක්වා ගත හැක්කේ මැතිවරණයකින් පමණක් බවයි එම නිවේදනයේ දැක්වෙන්නේ. මේ අතර සමාජවාදී තරුණ සංගමය මහනුවරදී ඊයේ විරෝධතාවයක් හා පාගමනක් සංවිධානය කර තිබුණා. මේක නෙවෙයි ජීවිතේ, ජීවිතේ දිනන අරගලයට සෙට් වෙපු ලෙසයි එය නම් කර තිබුණේ. කෙසේ වෙතත් අදාළ උද්ඝෝෂණයට බාධා කිරීමටයි පොලිසිය කටයුතු කළේ. එදී ඇති වූයේ උණුසුම්කාරී තත්ත්වයක්.
චීන රජයෙන් ශ්‍රී ලංකාවට පරිත්‍යාග කළ ඉන්ධන නෞකාව ඊයේ කොළඹ වරායට පැමිණියා. ඒ ඉන්ධන ලීටර මිලියන 10.6ක් රැගෙනයි. මෙම ඉන්ධන ධීවරයන්ට සහ කෘෂි කර්මාන්තයට බෙදා දීමට අපේක්ෂා කරන බවයි බලධාරීන් පවසන්නේ. චීන රජයේ ශ්‍රී ලංකාවට පරිත්‍යාග කළ ඩීසල් රැගත් සුපර් ඉස්ටර්න් නෞකාවේ ඉන්ධන ගොඩබෑමේ කටයුතු අද පෙරවරුවේ සිදු කෙරුණා. මෙහි ඩීසල් ලීටර් මිලියන 10.6ක් එනම් මෙට්‍රික් ටොන් 9000ක් අඩංගුයි. මෙම ඩීසල් ඉන්ධන තොගය ධීවර ජනතාවට හා ගොවි ජනතාවට බෙදා දීමට නියමිතයි. මෙම ඉන්ධන තොගය බාර ගැනීමේ අවස්ථාවට අමාත්‍ය ඩග්ලස් දේවානන්ද, රාජ්‍ය අමාත්‍ය ඩී.බී. හේරත් මෙරට චීන තානාපති ෂෙන් හොන්ට් ඇතුළු පිටිසක්ද එක්ව සිටියා. මෙම ඉන්ධන තොගයෙන් ලීටර් 175ක් වෙන් කර ඇත්තේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයටයි. මේක අපි රටට අපි ජනතාවට මේක හරි ප්‍රියෝෂණ. ඔක්කොම බලලා තියෙනවා. බලලා තමයි ගත්තේ. ආර්ථික අර්බුදයක් තියෙන වෙලාවක මහජන චීන සමූහ ආණ්ඩුව තාමත් පරිත්‍යාගශීලීව නොමිලේ ධීවරයන්ට සහ ගොවියන්ට ඉන්ධන ලබා දීම උදෙසා අද මේ පරිත්‍යාග කරන්න යෙදුණා. මේ ධීවරයන් නම් ධීවර වරායන් වල තියෙනවා පිරවුම්හල්. ඒකට අපි බෙදා හරිනවා. අනිත් එක කෘෂිකර්මයට නම් ඒගොල්ලෝ අපිට නම් කරලා දෙනවා මේ මේ පිරවුම්හල් වලට යවන්නයි කියලා. අපි බලාපොරොත්තු වෙන ඒවට යැවීමට. කෙසේ වෙතත් මෙම ඉන්ධන තොගය ගොඩබෑම සිදු කළත් ඒ බෙදා හැරීමට නිශ්චිත ක්‍රමවේදයක් රජයට නැති බවයි සමගි ඒකාබද්ධ වෘත්ති සමිති සංධානයේ කැඳවුම්කරු ආනන්ද පාලිත සඳහන් කළේ. එනම් ඉන්ධන ආවට බෙදා හැරීමේ හැකියාවක් නැහැ. ඒ වගේම මේ සංදර්ශන පෙන්නලා මේ වෙන විට ලෝකේ අසීමිත බොරටෙල් සහ පිරිපාදු තෙල් අඩු වෙලා තියෙනවා. ඒ වාසිය අනුව දින 70ක් අතට වෙන ගෙනල්ලා තියෙන මෙට්‍රික් ටොන් 99000 බොරටෙල් ටික දින 49ක් අතට නවත්තර තියෙන පිරිපාදුවක් ක්‍රියාත්මක කරලා අවම වශයෙන් ඉලක්කම් තුනකින් භූමික ලීටරේ ඉඳලා පෙට්‍රල් ලීටරේ ඩීසල් ලීටරේ ජවිත ලීටරේ සීරුදේ අඩු කළ ඒ අඩු කළ යුතුයි. දෙසැම්බර් පළවෙනිදා ඉඳලා කොන්දේසි විරහිත ඉන්ධන විල අඩු කළ යුතුයි. ලංකා ධීවර සංස්ථාවේ පවතින ගැටලු සම්බන්ධයෙන් විමර්ශනය කිරීම සඳහා කෝප් කමිටුව රැස්ුණා. එහිදී රුපියල් මිලියන 601 හිඟ සේවක අර්ථසාධක ගෙවීම් පැහැර හැරීම පිළිබඳව හෙළිදරව් වුණා. එමෙන්ම රුපියල් මිලියන 300ක ණය අය කර ගැනීම පිළිබඳ කඩිනම් වැඩපිළිවෙලක් යෝජනා කරන ලෙසයි කෝප් කමිටුව ධීවර සංස්ථාවට දැනුම් දුන්නේ. එමෙන්ම ධීවර සංස්ථාව ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා යෝජනා කැඳවන ලෙසද දැනුම් ලැබුවා. දෙසැම්බර් මාසේ ඉවර වෙන ඉස්සෙල්ලා මේ මූලික ප්‍රකාශන ලබා දෙන්න පුළුවන්කම තියෙනවද? 2019 දක්වා අපිට වාර්ෂික වාර්තාව දක්වා පිළිල කර අවසන් කිරීමේ හැකියාවක් තියෙනවා. නෑ ඔබතුමාලට බෑනේ ඒක කරන්න. ඔබතුමාලා මූලික ප්‍රකාශන හැදුවට වැඩක් නෑ. ඒක අපිට පිළිගන්න පුළුවන් ආකාරයට හදන්න එපා. ඔබතුමාලගේ ඔතන තියෙන ලොකුම කතාව තමයි ණය ගැති සහ ණය හිමේ ප්‍රශ්නේ. ඒතකොට මේකට අදාළව හරියට ෂෙඩියුල්ස් ටික දෙන්න. ණය කියලාවල පෙන්නනවා. හැබැයි ඒකේ බ්‍රේක් අප් එකක් කො කාටද දුන්නේ ණය? ඒක ආය කරගන්නේ කොහොමද? ෆලෝ අප් එක මොකද්ද? ඒ ටික නෑ. සභාපතිතුමනේ දැන් මේ ආයතනය මේ බොහොම අසරණ වෙලානේ ඉන්නේ. මෙයා ආයතනයෙන් තමයි අනිත් අය අනිසි ප්‍රතිලාභ අරගෙන තියෙන්නේ බැලූ බැල්මට. එහෙම තියෙද්දිත් ආයතනයට එරෙහිව බාහිර පාර්ශ්ව විසින් නඩු 1000ක් දාලා ආයතනයට. ඒ මොනවාද? නමුත් අපිට පාඩු පිට පවත්වාගෙන ගිය අයිස් ෆැක්ටරි, සීතාගාර ඒවා ඔක්කොම අපි EOI කෝල් කරලා ඒ ආයතනවලට දෙනවා. ඇත්තටම මේ EOI කෝල් කරාම මේවා තියෙන ලයිබිලිටිස් එක ගොඩක් අය ගන්න එන්නේ නැහැ. නමුත් ඔය අයිස් ෆැක්ටරියම ගන්න පුළුවන්. දැන් ඇත්තටම කිව්වොත් එහෙම හැපි කුක් කියලා ආයතනයකට දීලා තියෙනවා. ඒකෙන් එන මාසික වෙන ඉන්කම් එකෙන් තමයි ඒ ආයතනේ පඩිගවන්නේ. ඊට පස්සේ අපි ගාල්ලේ අයිස් ශාන්තාගාරය දුන්නා සේවකයොත් එක්කම. ඒ ඉන්වෙස්ටර් කැමති වුණා සේවකයෝ 22 දෙනෙක් ගන්න. අපේ සේවක තත්ත්වය තියාගෙන එයාලා පවත්වාගෙන යන්න. ඉතින් ඒ නිසා ඒක කරන්න ගියාමත් ඒ සේවකයන්ගෙන් විශාල විරෝධයක් ආවා. මොකද ඒ සමාගමත් එක්ක වැඩ කරන්න බෑ කියලා. ඉතින් ඒ නිසා ඒ වගේ EOI වැඩසටහන යනවා. සැබවින්ම අර සමස්තයක් විදිහට ධීවර සංස්ථාව අපි ප්‍රතිව්‍යුහගත නොකරට ඒකේ තියෙන කොටස් ඒ කියන්නේ අපිට ගැටලුවක් නැතුව කරන්න පුළුවන්. ශ්‍රී ලංකන් එයාලයින් වගේ තමයි. අන්තිමට ඒකට ආසන්න වෙලා තියෙන දැන්. ඔව්. ඔබතුමා දන්නවද 2021 12යි 31 වෙනකොට රුපියල් බිලියන 10.3ක් හැපි කුක් එකකින් අපිට එන්න තියෙනවා කියලා. ඒක නැවත රිවියු සර් ගිය අවුරුද්ද තිබ්බ එක අපි මේ සාකච්ඡා කරලා ඒක අරගත්තා. නමුත් ඒගොල්ලන්ගේ අර තියෙන මේ ගෙවීමේ මේ බාධකත් එක්ක මේ ගෙවිල් මේවක හන්දා අපි ආපහු කතා කරලා දැන් ආපහු 3ක් ඩිෆෝල්ට් වෙලා තියෙනවා. අපි ඒ පිළිබඳව නෛතික මේ කියන්නේ යවන්න ඕන හරි විදියට ડોකියුමන්ටේෂන් කල්ලිවර වෙලා අපි ඒක ගන්න අවසන් මේ තීරණ අරගෙන තියෙනවා. අපේ ওই EPF එක කියන එක
තියෙන්නේ එක ලයික් එක මේ මේ එකක් විදිහටනේ අපි ගෙවන්නේ එක චාන්කයක් විදිහට අපි පේ කරන්නේ අපි දැන් ට්‍රෙෂරි එක ෆයිනෑන්ස් මෙයා මේ ඩිප මේකත් එක්ක කතා කරන්න යන්නේ අපිට මේක දිස්ත්‍රික් ක්‍රමයට කඩා ගන්න පුළුවන්ද කියලා. එතකොට ඒ ඒ දිස්ත්‍රික්ක වල ඉන්න සේවකයාගේ EPF එක ඒ දිස්ත්‍රික්ක වලින් එම මාස වලට ගෙවෙනවා. එතකොට අපි ඒක ඉමීඩියට් රෙස්පොන්ස් එකක් විදිහට ඒක අපිට එතනින් ඉවර කර ගන්න පුළුවන්. දැන් මෙතුමා මේනකොට ලාම්බ උපයවෙන සිග්නස් නිසා තවදුරටත් මේකේ මේ තියෙන ක්‍රමවේදය තුල අපි මේක මගහැරියොත් පැනල්ටි එක වදිනවා. එතකොට ඒක EPF එක විශාල ප්‍රශ්නයක්. ඒ නිසා දැන් අද සිට මේ මොහොතේ දක්වා මේක අනිවාර්යෙන් ගෙවිය යුතුයි කියන කාරණේ ජනවාරි මාසෙ 3 වෙනි සතියේ අපි කැඳවපුවාම ඒක අපිට කියයි. ජලබිල වගේම විදුලි බිලත් නුදුරේ දීම ඉහළ යන්න නියමිතයි. මේ හැම දෙයකින්ම අසරණ වෙන්නේ අහිංසක ජනතාව. එසේනම් උද්දමනය අඩු කරන්නේ කෙසේද? අපි අද ඒ ගැන සොයා බැලුවා. මේ වන විට දිනෙන් දින ඉහළ යන උද්දමනය නිසාම ජනතාව විශාල පීඩාවකට පත්ව අවසන්. යලිත් වරක් විදුලි බිල හා ජලබිල ඉහළ දැමීමටත් මේ වන විට රජයේ උත්සාහ දරමින් සිටිනවා. මේ හැම දෙයකින්ම පීඩාවට පත්වන්නේ මේ රටේ මහ ජනතාව. ඒ අනුව පවතින තත්ත්වයේ හැමයේ උද්දමනයේ පහත දැමීම සඳහා පනවා ඇති වක්‍ර බදු හා අකාර්යක්ෂම රාජ්‍ය ආයතන අවම කළ යුතු බවයි පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය වසන්ත අතුකෝරාල පවසන්නේ. දැන් පසුගිය කාල පරිච්ඡේදය තුල අපි දැක්ක දිගින් දිගටම මේ විදුලිය, ජලය, දුරකථන මේවායේ මිල ගණන් විශාල වශයෙන් වැඩි වුණා. දැන් මේ වැඩිවීම ව්‍යාපාරික ප්‍රජාවට වගේම පාරිභෝගික ප්‍රජාවටත් ඉතාමත් අහිතකර ආකාරයට තමයි බලපාන්නේ. වැඩිවීම ඇත්තටම සිදු කළ යුතුද කියන කාරණේ රජේ නැවත හිතන්නට ඕනේ. මේ වෙනකොට නැවතත් ඒවා ඉහළ දැමීම සඳහා පියවර ගනිමින් සිටිනවා. නමුත් මේ ආයතන අලාභ ලබන්නේ ඇයි? මේ ආයතන අලාභ ලබන්නට ප්‍රධාන හේතුවක් වෙන්නේ ඇත්තටම ඒ ආයතනවල පවත්න අකාර්යක්ෂමතාවය. එහෙමනම් මේ ආයතන කාර්යක්ෂම කරලා ඒ ආයතනවල පිරිවැය පහළ දැමීම තුළින් ඒවා ලාභ ලබන තත්ත්වයට පත් කර ගැනීම තමයි රටට අවශ්‍ය වෙන්නේ. එහෙම නැතුව ඒ ආයතන වල අකාර්යක්ෂමතාවයේ ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යමින් ඒවායේ ඒ අකාර්යක්ෂමතාවයේ පිරිවැය ජනතාව මතට පැටවීම රටේ සාමාන්‍ය ජනතාවටත් ව්‍යාපාරික ප්‍රජාවටත් දැඩිව අහිතකර ආකාරයට බලපානවා. දිනෙන් දින ඉහළ යන උද්දමනෙන් පීඩා විඳින ජනතාව අපට කතා කළා. ලයිට් බිලයි වතුර බිලයි වැඩි කරනවා කියන්නේ තවත් වැඩි කරනවා කියන්නේ අපිට වතුර ටික බොන්න හම්බ වෙයිද කියලා හිතා ගන්නත් අමාරුයි. ලයිට් බිල වැඩි කරද්ද නැහැ. ලයිට් කපනවානේ, කරන්ට් එකත් කපනවා. කරන්ට් එක දෙන්නේ නැහැ. දුප්පත් ජනතාවට හරි අමාරු ඉතින් ජීවත් වෙන්න. ආණ්ඩුව ඉතින් හොඳටම ගන්නවා. ඉතින් බලන්නකෝ ඒ විදියට එහෙම කරන්න එපා. අපිත් බොහොම අමාරුයි ජීවත් වෙන්න. අපිත් හිටානිද මැරිලා යයි ওই විදියට. අපිටත් කන්න බොන්න නැතුව ගියාම, වතුර ටික නැතුව ගියාම අපිත් මැරිලා යාවි. ඒක නෙවෙන්නේ. ඒක මට හිතනවා මේ සාමාන්‍ය ජනතාවගෙන් අය කරන්නේ නැතුව ආණ්ඩුවේ හරි රාජ්‍ය තැන්වල ගෙවන්නේ නැතුව හිර කරගෙන ඉන්නේ ලොකු ගණන් අය කරලා සාමාන්‍ය ජනතාවට මේ සහනයක් දුන්නොත් ඒක වටිනවා. මේ ආණ්ඩුව දන්නේ ඉතින් ඔච්චරයි, වැඩි කරන එක විතරයි. කිසියක් කරන්නේ නැහැ. රටේ මිනිස්සු දුක් විඳිනවා, ඒගොල්ලෝ හොඳට සැප විඳිනවා. ඉතින් මොනව කරා සල්ලි නැහැ, අපි ජොබ් එකක් නැහැ. ඉතින් ඒවල ලයිට් කපලා ගිය ළඟදි මොනව කරන්නේ? දුක තමයි ඉතින්. මම හිතන්නේ මිනිස්සු කබලෙන් ලිපට වැටෙන වගේ තත්ත්වයක් තමයි උදා වෙන්නේ ඉස්සරහට. ජනධාර හිඟාකට තමයි වෙන්නේ. අපි දැන් බොහොම මොන දැනුද කියවන්නේ. අපි ඉතින් ලයිට් නෙවලා ඊට පස්සේ මේ ආපා මේ පරන් දාලට පන්දම්පත්තු කරන්න වෙන්නේ. ගෙවල ගිනිමලවල ගහගෙන තමයි ඉන්න වෙන්නේ. ලබන වසරේ විදුලි බිල වැඩි කළහොත් සංචාරක කර්මාන්තය සම්පූර්ණයෙන්ම කඩාවැටෙන බව සංචාරක හෝටල් සංගමයේ උපසභාපති ප්‍රියන්ත තිලකරත්න පවසනවා. මේ අතර අසාධාරණ බදු නිසා පීඩා විඳින්නේ අහිංසක ජනතාව බවයි ඒකාබද්ධ ප්‍රවාහන වෘත්තීය මෙහෙයුම් මධ්‍යස්ථානයේ සභාපති සම්පත් රණසිංහ පවසන්නේ. ඔවුන් මෙම අදහස් පළ කළේ බදු විරෝධී එකමුතුව අද පැවැත්වූ මාධ්‍ය හමුවකට එක් වෙමිනුයි.
මැතිමතුරු 60 ගානත් 80 ගානත් ලයිට් බිල් කියවල හමු හිඟන්න මොන් දැන් මේ විදුලිවල වැඩිවීමත් මේ වැඩිවීමත් මේ වැඩි කරන එක නෙමෙයි දැන් මේ වැඩි කරලා තියෙන එකත් එක්ක අපේ රටේ ආහාර කර්මාන්තය බරපතල අර්බුදයක් කියලා තිබෙනවා සෝලා පැනල් දෙන්න ඕනේ මෙරට කර්මාන්ත වලට අපේ හෝටල් වලට බලා මේ දේවල් නොකර අයින්සක මිනිහගේ මේ ලයිට් බිල් වැඩි කරන හදනවා මිනිස්සුන කරවලේ ඉන්න අපේ රටනිද්දා එනවා විදුලිවල ඇමති හම්බෙන්න ඔයා සූදානම්ෙන් ඉන්න අපට උත්තර දෙන්න ආන්ජන ඇමතුමා කලින් දීවර රාජ්‍ය ඇමතිවරයා ඉන්නකොට එක්ස්ප්‍රස් පර්ල් නැව ගිනි ගත්තා ඒ නැවේ හරියට වන්දියවත් එතුමාට ගන්න බැරි වුණා එතුමා එච්චරට පේල් පෙල්වෙච්ච ඇමති අද බලශක්ති ඇමතිවරයා කළා අද මුළු රටම කනෝ කනෝ කියන තත්ත්වයට පත් වෙලා තියෙනවා මේ වැඩි කරපු සෙස් බද්ද එහෙම නැත්නම් මේ ක්‍රියාත්මක වෙන වෙළඳ මාෆියාව අමතර කොටස් මාෆියාව එන්ජින් ඔයිල් මාෆියාවේ පව ගෙවන්නේ මේ රටේ අන්ත අසරණ බස් රථවල ගමන් කරනා මගී ජනතාව ඔවුන්ට සාමාන්‍ය බස් ගාස්තුවකට බස් එකේ යන්න විදියක් නැහැ ඔවුන් අසාමාන්‍ය බස් ගාස්තුවකට තමයි මේ වෙනකොට බස් රථවල ගමන් කරන්නේ තවත් බදු වැඩි කරමින් අසරණ මගී ජනතාව බලාපොරොත්තු දමමින් තමයි මේ ජීවත් මේ කට්ටිය මේ වැඩ කටයුතු කරන්නේ හිට්ලර් මුත්තා කියනවා ලාභ ලබන ආයතනවල කියන එළුවගේ ඔළුව ලාභ නොලබන ආයතන කියන මුට්ටියේ හිර වෙලා තියෙන්නේ අකාර්යක්ෂමතාවය කියන අඟෙනුයි දූෂිත ක්‍රියා කියන අඟෙනුයි තමයි මේ මුට්ටිය ඇතුලේ හිර වෙලා තියෙන්නේ දැන් හිට්ලර් මුදා කරන්න හදන්නේ මේ ලාභ ලබන ආයතන කියන එළුවගේ බෙල්ල කපන්නේ ලබන වසරේ ජනවාරි ඉඳන් විදුලි බිල වැඩි කරන්න යනවා නම් අපිට ඇත්තටම සංචාරක ව්‍යාපාරي කරගෙන යන්න වෙන්නේ අපිට ඉතින් ගංජා හේනක් තමයි කරගන්න වෙන්නේ මොකද දැන් අලුත්ම ප්‍රොඩක්ෂන් එක ලංකාවේ වෙලා තියෙන ගංජා බිස්නස් එක නිසා සංචාරක ව්‍යාපාරي හොටල් සංචාරක ව්‍යාපාරටත් වැඩිය අයවැය මුදලක් වෙන් කරලා තියෙන ඒ නිසා වෙන්නත් ඕන ඒ නිසා දැන් අපි වැල යන පැත්තට මැස්ස ගහන්න වෙලා තියෙනවා ඉතින් ඒ නිසා අපිට දැන් ඒ තත්ත්වෙම අපේ සංචාරක ව්‍යාපාරයේ හොටෙල් හිමියන් හොටෙල් ශාස්ත්‍රයේ වැටලා තියෙනවා කොළඹ වරායේ සිරවී ඇති ආනයනික කිරිපිටි සම්බන්ධයෙන් විමර්ශනය කර අදාළ වාර්තාව තමා වෙත ලබා දෙන්නේ මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සියඹලාපිටියේ උපදෙස් ලබා දී තිබෙනවා ඒරේගුවට සහ ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුවටයි ආනයනික කිරිපිටි කිලෝ ලක්ෂ 4ක් කොළඹ වරාය තුල සිරවී ඇති බවට වෙනතරතුරු වාදයට නිකුත් වීමත් සමගයි රාජ්‍ය අමාත්‍යවරයා මෙම උපදෙස් ලබා දී ඇත්තේ නිදහස් කර ගැනීමට නොහැකි වූ ආනයනික කිරිපිටි කිලෝ ලක්ෂ 4ක් කොළඹ වරායේ සිරවි ඇති බවට වෙනතරතුරු ඊයේ හෙළිවුණා. මෙම තොරතුරු මාධ්‍යට නිකුත් කළේ කිරිපිටි ආනයනකරුවන්ගේ සංගමේ සමාජික ලක්ෂ්මන් වීරසූරියයි. එම කිරිපිටි කිලෝ ලක්ෂ 4න් ලක්ෂයක් මෙවන විට කල් ඉකුත් වී ඇති බවයි වාර්තා වන්නේ. එලෙස කල් ඉකුත් වූ ලතුරු කිරිපිටි තොග කුකුළු කෑම සඳහා ලබා දීමට සූදානම් වන බවට කිරිපිටි ආනයනකරුවන්ගේ සංගමය චෝදනා කරනවා. මෙම කිරිපිටි තොග නිදහස් නොකර තබාගෙන ඇති බවට වෙන වාර්තා ශ්‍රී ලංකා රේගුව ප්‍රතික්ෂේප කර තිබෙනවා ශ්‍රී ලංකා රේගුව පවසන්නේ අදාළ සිදුවීම සම්බන්ධයෙන් මාස දෙකකට පෙර රේගුව විමර්ශනයක් ආරම්භ කළ බවයි එම විමර්ශන කටයුතු තවදුරටත් සිදු කරන බවද ඔවුන් පවසනවා අදාළ විමර්ශන කඩක්කප්පල් කිරීමේ අරමුණින් මෙවැනි ප්‍රකාශ නිකුත් කරන බවටයි රේගුව චෝදනා කර සිටින්නේ කෙසේ වෙතත් වසර 10ක කාලයක සිට රේගුව තුල සිරවි ඇති භාණ්ඩ දෙමසක් තුල නිදහස් කරන ලෙසටයි අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා ඊයේ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නේ මේ අතර කොළඹ වරායේ සිරවි ඇති ආනයනික කිරිපිටි සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කර එම වාර්තාව තමා වෙත ලබා දෙන ලෙසට මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සියඹලාපිටියේ උපදෙස් ලබා දී තිබෙනවා. එම උපදෙස් ලබා දී ඇත්තේ රේගුවට සහ ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුවටයි. කිරිපිටි නිෂ්පාදනය කරන හෝ ආනයන කරන මහත්වරුන් පිරිසක් ඔවුන්ගේ ආනයන කළ තොගයන් රඳවා ගැනීම තුළ ඇතිවී තිබෙන අපහසුතාවයන් පිළිබඳ ප්‍රකාශ කරනවා. මම මේ පිළිබඳව ඊට සම්බන්ධ ආයතන වූ ආනයන අපනයන පාලන දෙපාර්තමේන්තුවත් ඒ වගේම රේගු දෙපාර්තමේන්තුවත් මේ ගැන විමසීමක් කරා ශනිකෝම ඒ ආයතන දෙකෙන්ම මට දැනගන්න ලැබෙන ඔවුන් මේ සියලු කටයුතු කරලා තියෙන්නේ අපේ රටේ පවතින නීතිය තුල කියලා. ඒ කෙසේ වුවත් මම ඒ ආයතන දෙකේම ප්‍රධානීන්ට දැනුම් දුන්නා මේ ගැන විස්තරාත්මක වාර්තාවක් මට ලබන සඳුදා වෙනකොට ලබා දෙන්න කියලා. මොකද මේ ගැන මේ හොඳින්ම විමර්ශනය කරලා අපි නීතිය තුල වුවත් මේ ආයතන අතර සම්බන්ධකරණ අඩුවක් හෝ මීට පරිබාහිරව තියෙන ආයතන වල සම්බන්ධකරණ අඩුවක් හෝ නිසා යම් අපහසුතාවයක් ප්‍රමාදයක් සිදු වෙනවා නම් අපි ඒවත් නිවැරදි කළ යුතුයි කියන කල්පනා සිට නිසා එහෙම වර්තා දෙයක් හැඳෙව්වේ. ලොකුලූණු මිලට සහනයක් ලබා දීමේ අරමුණින් විශේෂ වෙළඳ භාණ්ඩ බදු අනුපාතය අඩු කිරීමට රජය තීරණය කර තිබෙනවා. පසුගියදා රැසූ ආහාර ප්‍රතිපත්ති කමිටුවයි මේ සඳහා වන නිර්දේශ ලබා දී ඇත්තේ. මේ අතර රජයේ මුදල් පිළිබඳ කාරක සභාව බිත්තරයක් විකිණිය හැකි නියමිත මිල සතියක් ඇතුළත ලබා දෙන ලෙස වෙළඳ අමාත්‍යාංශයට නියෝග කර තිබෙනවා.
බිත්තරයක් විකිණිය හැකි නිසි මිල සතියක් ඇතුළත ගණනය කර ලබා දෙන ලෙස රජයේ මුදල් පිළිබඳ කාරක සභාවෙන් වෙළඳ අමාත්‍යාංශ නිලධාරීන් වෙත නියෝග කර තිබෙනවා. කුකුළු කෑම මෙරටට ආනයනය කිරීමට අදාළව 1969 අංක 1 දරන ආනයන හා අපනයන පනත යටතේ වූ රෙගුලාසි සලකා බැලීමේදී පවතින මිල අනුව බිත්තරයක් විකිණිය හැකි නිසි මිල ගණනය කරන ලෙස රජයේ මුදල් පිළිබඳ කාරක සභාවේ සභාපති ආචාර්ය හර්ෂද සිල්වා දැනුම් දී තිබෙනවා. රජයේ ගිණුම් පිළිබඳ කාරක සභාව පසු රසෝ අතර එහිදී 1969 අංක 1 දරන ආනයන හා අපනයන පනත යටතේ වූ රෙගුලාසි සඳහා අනුමැතියද හිමි වුණා. මේ අතර වෙළඳපළේ පවතින බිත්තර මිල සංශෝධනය කිරීමට මෙතෙක් කිසිදු තීරණයක් ගෙන නැති බව වෙළඳ අමාත්‍ය නලින් ප්‍රනාන්දු ප්‍රකාශ කළා. දැන් උත්සව සමයක්දී කොහොමවත් බිත්තර මිල වැඩි කරන්න මේ අයගේ සාමාන්‍ය ක්‍රමේ. බිත්තර මිල වැඩි වෙන්න විදිහක් නැහැ. බිත්තර නිෂ්පාදනය කරන වියදම වැඩි වෙන්න විදිහක් නැහැ. ඒ නිසා තමයි අපි කිව්වේ අනිවාර්යයෙන්ම 50 සීමාවේ පවත්වාගෙන යන්න අවසර දෙනවා කියන. පාලන මිල සම්බන්ධව අපි කිසිම තීන්දුවක් කරගෙන නැහැ. මේ අතර ලොකුළුණු මිලට සහනයක් ලබා දීමේ අරමුණින් විශේෂ වෙළඳ භාණ්ඩ බදු අනුපාතය අඩු කිරීමට රජයේ තීරණය කර තිබෙනවා. පසුගිය දවස්වල ආහාර ප්‍රතිපත්ති කමිටුව අදාළ නිර්දේශ ලබා දී ඇති බවයි ජනාධිපති මාත්‍යංශය සඳහන් කළේ. පසුගිය සැප්තැම්බර් මාස 22 සිට රජය විසින් ආනයනික ලොකුළුණු කිලෝග්‍රෑමයක් සඳහා විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද රුපියල් 10 සිට 50 දක්වා වැඩි කිරීමට පියවර ගත්තා. ඒ අනුව ලොකුළුණු ආනයනයේ විශාල ලෙස පහත වැටුණු අතර අගෝස්තු මාසය තුල මෙට්‍රික් ටන් 27889ක් වූ ආනයනික ලොකුළුණු ප්‍රමාණය නොවැම්බර් මාසයේ තවන සතිය වන විට මෙට්‍රික් ටන් 13,496ක් දක්වා පහත වැටී තිබෙනවා. මේ හේතුවෙන් අගෝස්තු මාසයේ රුපියල් 175ක් පැවති ආනයනික ලොකුළුණු කිලෝග්‍රෑමයක මිල මෙවන විට රුපියල් 328 දක්වා ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. මෙම හදිසි මිල ඉහළ යාමට හේතුව සැප්තැම්බර් මාසයේ සිදු වූ විශේෂ වෙළඳ භාණ්ඩ බදු අනුපාතයේ වැඩිවීම බැවින් එය අඩු කිරීමට තීරණය කර ඇති අතර එමගින් ලොකුළුණු මිලේ අඩුවීමක් අපේක්ෂා කරන බවයි ජනාධිපති මාත්‍යංශය පැවසුවේ. මෙතර ලිට්‍රෝ ගෑස් නිකුත් කිරීම පිළිබඳ එම සමාගම මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව අද දින ලිට්‍රෝ සමාගම ගෑස් නිකුත් කරන්නේ කර්මාන්ත ශාලා ප්‍රධාන හෝටල් සහ අත්‍යවශ්‍ය සේවා සඳහා පමණයි. හෙට සහ අනිදා යන දිනවල කර්මාන්ත ශාලාවලට අමතරව දිනකට ගෘහස්ථ ගෑස් සිලින්ඩර 40,000 බැගින් නිකුත් කරන බවත් ලිට්‍රෝ සමාගම නිකුත් කළ නිවේදනයේ සඳහන් වෙනවා. උත්සව සමයත් සමග ගෑස් සිලුමේ වැඩිවීමක් ඇති බවයි ලිට්‍රෝ සමාගම පවසන්නේ. පාස්කු ප්‍රහාරයේ විඳිතීන්ට සාධාරණයේ සහ යුක්තිය ඉටු කිරීමට ඇප කැප වෙන බවට විපක්ෂ නායක සජි ප්‍රේමදාස යලි සහතික වුණා. බොහෝ දිනකට පාස්කු ප්‍රහාරය අමතක වීම ලැජ්ජා සහගත බවයි ඔහු පෙන්වා දෙන්නේ. ඒ සමග ජනබලවේගයේ මීගමුව ආසන බල මණ්ඩල රැස්වීම අමත මිනුයි. කිසිම වාදයක් ભેදයක් නැතුව කිසිම බලපෑමක් නැතුව දේශීය සහ ජාත්‍යන්තර තලයේ විනිවිද භාවයෙන් යුක්ත වූ පරීක්ෂණය පාස්කු ප්‍රහාරයේ පිළිබඳව අපි පවත්වනවාමයි මම නෑ පහුගිය කාලේ අපේ පැත්තේ හාදියෝ ටිකක් හිටියා මහ ලොකු පොරවල් වුණා පාස්කු ප්‍රහාරය ගැන කතා කරලා පාස්කු ප්‍රහාරයට පොහොට්ටුකාර පාර්ශව සම්බන්ධයි කියලා මම දන්නේ ලොකුවට කතා කරා පාර්ලිමේන්තුව ඇතුලේ කිව්වා සොනික් සොනික් කියලා දැන් සොනික් සොනික් කියපු කට්ටිය ඇඹදිකන් අරගෙන ටොනික් ටොනික් කියලා ලැජ්ජ නැතුව දින ගානක් ආවා ගෝටා ගෝ හෝම් කියලා මෙන්න බොලේ දවස් කීපයක් යනකොට ගෝටා ගෝ හෝම් නෙමෙයි උම්මා ගෝටා වෙනවා ගෝටට හාදු දෙනවා මටත් කිව්වා හාදු දෙන්නෙන්න කියලා හැරෙනකොටම මන් දන්නව මොකද්ද කියලා මොකද මන් කියන්න ඕන මම රණසිංහ ප්‍රේමදාස වගේ දැන් නම් හොදට තෙම්පරාදු වෙලා ඉන්නේ මේ සියලු දෙනාට මේ පාස්කු ප්‍රහාරය අමතකයි ලැජ්ජයි නින්දිතයි ඒ පාස්කු ප්‍රහාරේ ජීවිත අහිමි වුණු ඒ අයට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නට ප්‍රේමදාසගේ පුතා කටයුතු කරනවා ඒ විශ්වාසය තියාගන්න විධායක ජනාධිපති ක්‍රමය අනිවාර්යයෙන්ම අහෝසි කළ යුතු බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුකුමාර දිසානායක පවසනවා නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් මගින් නැවත රට ගොඩනගන බවයි දෙහිඅත්ත කණ්ඩිය ප්‍රදේශයේ පැවති සමුළුවකට එක්වමින් ඔහු ප්‍රකාශ කළේ විසදම වෙනුවෙන් ජනබලය ගොඩනගන ජාතික ජනබලවේගයේ දෙහිඅත්ත කණ්ඩිය ආසන සමුළුව පැවැත්වුණා. ඒ ජාතික ජනබලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායකගේ ප්‍රධානත්වයෙන් මේ රට හදන්න පුළුවන්. එක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් වෙනස් කරනවා. මොනවද? මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා. අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් ඕන. පක්ෂ මාරු කරොත් මන්ත්‍රී ධුරය අවෝසි.
හොඳ නරක පැන්නොත් മന്ത്രിකම ඉවරයි. එහෙමනම් නිමල් සිරිපාලගේ മന്ത്രിකම දැන් හත් වතාවක් ත්‍රිවිර වෙනවා. රනිල් වික්‍රමසිංහේත් ඉවර වෙන්න ඕන හරිය. එයාත් පැනලා ඉන්නේ දැන්. වෙනද മന്ത്രിවරු පැන්නේ දැන් ජනාධිපති කෙනෙක් පැනලා ඉන්නේ. ඊළඟ ඇමති දූර සීමා කරනවා. ඇමතිතුරුගේ වරප්‍රසාද අහිමි කරනවා. മന്ത്രി වර්ග විශ්‍රාමයට පහෝසි කරනවා. ජනාධිපතිතුරු බලා ගන්න එක නතර කරනවා. තාමත් ආණ්ඩු මුදල් වලින් තම හේමා ප්‍රේමදාස ජීවත් වෙන්නේ. චන්ද්‍රිකා ජීවත් වෙන්නේ. මෛත්‍රීන් ආණ්ඩුව ගෙදර, මහින්දින් ආණ්ඩුව ගෙදර, ගෝඨාඤ්ඤ ආණ්ඩුව ගෙදර, ලයිට් බිල ආණ්ඩුවේ, වතුර බිල ආණ්ඩුවේ, කාර්යාල විදං ආණ්ඩුවේ, ආරක්ෂාව ආණ්ඩුවේ මේ රටේ ජනතාව මේ පරපුරල බලා ගන්න ඕන. මේ රටේ පුරවැසියන්ට ලැබෙන දෙයකට වඩා අමතර කිසිවක් පාලකයාට නොලැබෙන ආණ්ඩුවක් අපි හදන්නේ. හිරේ වෙන්න මිනිස්සු අමතකම් දරනවා. අපේ රටේ තරුණයෙකුට වෙඩි තියලා චොකාමල්ලි ඇමතිවරු දරනවා. මේ ආණ්ඩුව වෙනකොට කිව්වේ රනිල් වික්‍රමසිංහ මහබැංකු මංකොල්ලට අහුල් වුණා. ආපේට හිරේ දානවා කිව්වා. මහින්දානන්ද අලුත්ගමගේ කිව්වා රනිල්ව හිරේ දානකන් නිඳ යන්නේ නැහැ. දැන් රනිල්ගේ ඔඩොක්කුවේ ආපැටිය. ඒගොල්ලන්ට එක නීතියක් පොදු ජනයාට තව නීතියක්. ඒ නිසා මේ රට යලි ගොඩ නැගී යුතුයි. මේ අවස්ථාව ඒ සඳහා අපි උපයෝග කරගන්නේ නැත්නම් අපේ ඇකේ නැලවෙන දරුවට සුළඟිල්ල ඉල්ලලා මුටි සොරියන දරුවට අපේ කුසේ දඟලන දරුවට අනාගතයක් නෑ මතක තබා ගන්න. උත්තර ලංකා සභාගයේ නුවර එළිය සම්ප්‍රාප්තිය නමින් සංවිධානය කර තිබූ සමන්ත්‍රණයකට කිසියම් පුද්ගලයෙකු විසින් පහර දී ඇති බවට පොලිසිය පවසනවා. උත්තර ලංකා සභාගයේ නුවරඑළිය සම්ප්‍රාප්තිය නමින් සම්මන්ත්‍රණයක් අද සංවිධානය කර තිබුණා. ඒ හඟුරන්කෙත සංස්කෘතික මධ්‍යස්ථානයේදී. කෙසේ වෙතත් මෙම සම්මන්ත්‍රණය සඳහා සූදානම් කර තිබූ ශාලාව වෙත අද අලුයම පැමිණි කිසියම් පුද්ගලයෙකු එහි තිබූ පෝරු බිම තබා විනාශ කර තිබුණා. මේ සම්බන්ධයෙන් උත්තර ලංකා සභාගයේ සංවිධායකවරුන් හඟුරන්කෙත පොලිස් ස්ථානය වෙත පැමිණිලි කර ඇති අතර පාර්ලිමේන්තු මන්ත්‍රී SB දිසානායකගේ සොහොයුරා වන සමගි ජනබලවේගයේ හඟුරන්කෙත සංවිධායක ජයලත් දිසානායක මෙලෙස පැමිණ පෝරු විනාශ කර තිබූ බවට පැමිණිල්ලක් ලැබී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. කෙසේ වෙතත් පෙර සූදානම් කර තිබූ ආකාරයෙන්ම ඉතා සාර්ථකව මෙම සම්මන්ත්‍රණය සිදු කිරීමට හැකි වූ බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී නිමල් පියතිස්ස සියත අප කළ විමසීමකදී සඳහන් කළේ. රටේ වත්මන් තත්ත්වයේ සම්බන්ධයෙන් ඇසුණු කතා දැන්. මේ ඉන්න සංචාරක ඇමතුමාට වැරදිලා එතුමාගේ හිතේ එතුමා සංචාරකයෙක් කියලා. එතුමා ලෝකේ වටේ යනවා. විදේශිකයෝ දැන් ලංකාවට එනවා. ඇවිල්ලා ඒ කට්ටිය නෙළුම් කුළුණ බලන්න ගියා. ඊළඟට ලක්සලට ආවා. ඒ තැන් දෙකේම උද්ඝෝෂණය කරා. අන්තිමට ඒගොල්ලන් ඒකේ ෆොටෝස් ටිකක් ගහගෙන ඒගොල්ලන් අපව නැවට නැග්ගා. ජනාධිපතිතුමාට ඔය තුවක්කු අතට අරගෙන හයිය පෙන්නන්න උත්සාහ කළොත් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට ඇති වෙච්ච ඉරණමම රනිල් වික්‍රමසිංහ මහතාටත් ඇති වෙන්න වැඩි දවසක් යන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා හිතුවට එතුමා හිට්ලර් කෙනෙක් හැටියට ජනතාව එතුමායි දිහා දකින්නේ රාජපක්ෂලගේ බට්ලර් හැටියට. ගෝඨාභය රාජපක්ෂ අපි එදත් කිව්වා ඔය මිනිහට බෑ කියලා. අපි බෑ කියනකොට අපිට උන් හූ කිව්වා. අද ඒ 69 ලක්ෂ සියලු දෙනා මේක පිළි අරගෙන තියෙනවා බැරි එකක් ගෙනල්ලා රටටම කෙලව ගත්තා කියලා. ජනතා ඡන්දය ලැබෙයි කියලා ඒගොල්ලෝ හිතන්නේ රජය විවේචනය කරාම. නමුත් ඒක වෙන්නේ නෑ. ජනතාව දකිනවා දුෂ්කර අවස්ථාවේදී පැනලා යන එක අවස්ථාවාදියෙක් කියලා. ඉදිරියේදී එන පළාත් පාලන මැතිවරණයේදී තව එක කොලයක් දාලා පාර්ලිමේන්තු මැතිවරණයකුත් තියන්න පුළුවන්. මේ සාමගාමී උද්ඝෝෂණ කරන ජනතාව පාලනිකයන් දාස් ගණන් යොදවන්නේ නැතුව ජනතාව විනාශ වෙන මත්ද්‍රව්‍ය අල්ලන්න අවශ්‍ය සහයෝගී ආරක්ෂකංශවල ලබා දෙන එක රජයේ යුතුකමක්. 2023 තමයි වික්‍රමසිංහ මහත්තයාව ගෙදර යවන අවුරුද්ද කියන එකත් හොඳටම මතක තියාගන්න. රනිල් වික්‍රම මහත්තයාට අපි කියනවා මැතිවරණ සිටියම අකුලල එක පැත්තකින් මේ රටේ ජනතාවගේ අයිතීන් විනාශ කරන්න ලෑස් වෙන්න එපා. මම හැබැයි කාටවත් අරක්කු විදුරක්වත් දුන්නේ නැහැ. ඒත් මට ජනතාව ඡන්දේ දුන්නා. ඒ කියන්නේ ජනතාව කැමති මේ සංස්කෘතිය වෙනස් වෙනවා. මගේ මීටින් වලට ආපු අයට කේක් කෑල්ලක කිරි පැකට් එකක් දුන්නා එච්චරයි. ඉතිපාල සිරිසේන මහත්තයා තනි වෙලා නැහැ. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා උයි චන්ද්‍රිකා මැඩමුයි සියලු දෙනාම එකතු වෙයි කියන විශ්වාසය මට තියෙනවා. හිරේ ඉන්න ඕනේ උන් කැබිනට් එකේ ඉන්නවා. ජම්පරෙන්දන් හිරේ ඉන්න ඕනේ රනිල ජනාධිපති පුටුවේ ඉන්නවා. ඉතින් ලෝකයක් විශ්වාස කරයි. ඒ සමේ දේශපාලනේ වෙනස් නොකර රට වෙනස් කරන්න බෑ. රාජපක්ෂලා ආරක්ෂා කරන, ඔරු ආරක්ෂා කරන, ඔරුන්ට දඬුවම් දෙන්නේ නැති පුටින් කෙනෙක් රටට වැඩක් වෙන්නේ නැහැ. බැසිල් රාජපක්ෂ මහත්තයා රතු පළසින් දැන් එන්නේ. දැන් ඉන්නද බලාගෙන ඉන්නේ ආයෙත් පළසින්ද? පුරාණ නෝද. දැන් ඉන්න අපිට 121යි ගත්තද? ඇයි 134 කෝ කියලා? අපි දැන් දැනුත් දුන්නේ කොහොමද කියලා ඒක රාජ්‍යයෙන් ක්‍රීඩා අමාත්‍යාංශයේ රොසාන් රණසිංහ පුංචිම බබෙක්. මේක ක්‍රීඩා අමාත්‍යාංශයේ කරන කිසි දෙයක් දන්නේ නැහැ. ඊයේ දැක්ක පාර්ලිමේන්තුවේ කතා කරන ලැජ්ජයි රොෂාන්. පුළුවන් නම් ඇමතිකම දාලා ඉල්ල අස් වෙන්න. හිටලර් ගැන කතා කරන්න කලින් කලිසමට බෙල්ට් එක දාලා තද කරගන්න කියන්න ඕන රණිලට. මේක මෙහෙම උස්සනවා ආයි හිටලර් යන කියනවා. අල් රයන්න කියන්න කලින් කලිසම දනිස්සාරියට යනවා. ආයි උස්සනවා කියන්න ආරියට. ආයවැය තියෙන ලොකුම අඩුපාඩුව තමයි ආදායම වැඩි කරගන්න යෝජනා තිබුණට රාජ්‍ය වියදම
කොහොමද අඩු කරගන්නේ කියන එක ගැන කිසිම යෝජනාවක් නැහැ. ඇත්තම අයවැය වැය බර ගත්තාම ලබන අවුරුද්දේ ආණ්ඩුව රුපියලක ආදායමකින් රුපියල් 3740ක් වියදම් කරන්න තමයි යන්නේ. ලිපගිනි මොළවන තෙක් දිය සැලියේ සැපයක් යයි කපුලුවදිය කෙලියේ. අපිට රනිල්ද කියන්න තියෙන්නේ ඒක තමයි. ලිපගිනි මොළවන තෙක් දිය සැලියේ සැපයක් යයි රනිලාදිය කෙලියේ. රනිලා තොපසිත තොත් නොහා කෙලියේ. සැපයක් නන්නත කොර ජනපති කෙලියේ කියලා තමයි අපි රනිල්ද කියන්නේ. ඓතිහාසික සුදුහුම්පුල රජමහ විහාරාධිපති ධූරයට ආචාර්ය පූජ්‍ය මැදගම ධම්මානන්ද හිමියන්පත් කොට තිබෙනවා. උන්වහන්සේට සද්ධර්ම කීර්ති ධම්මකන්ද යන ගෞරව ශ්‍රී නාමය පුදු කළ බවයි වාර්තා වන්නේ. ඓතිහාසික සුදුහුම්පොළ රජමහා විහාරයේ විහාරාධිපති ධූරයට ආචාර්ය පූජ්‍ය මැදගම ධම්මානන්ද නාහිමියන් පත් කර තිබෙනවා. අතිපූජ්‍ය මැදගම ධම්මානන්ද නාහිමියන් වෙත සද්ධර්ම කීර්ති ධම්මකන්ද යන ගෞරව නාමයයි මෙහිදී පිළිගන්වනු ලැබුවේ. මහනුවර ඓතිහාසික සුදුහුම්පොළ රජමහා විහාරයේ විහාරාධිපති ධූරය පිළිබඳ අත්‍රපත්ත පිළිගැන්වීම අස්ගිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න නාහිමියන්ගේ ප්‍රධානත්වයෙන් අස්ගිරි මහා විහාරයේ මංගල උපෝසථාගාරයේදී ඊයේ පැවැත්වුණා. සමාජීය අධ්‍යාපනික මෙන්ම ශාසනික වශයෙන් මහත් සේවාවක් ඉටු කරන උන්වහන්සේ වෙනුවෙන් අස්ගිරි මහා විහාර පාර්ශවයේ කාරක සංඝ සභාවේ ඒකමතික තීරණය මතයි මෙම පදවිය පුද කර ඇත්තේ. රුහුණු ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ සිසුන් දෙපිරිසක් අතර ගැටුමක් හටගෙන තිබෙනවා. එම ගැටුමෙන් සිසුන් 12 දෙනෙකු තුවාල ලබාරෝහල් ගත කර ඇති බවයි පොලිසිය පවසන්නේ. රුහුණ ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ අධ්‍යාපනය හදාරා දැනට සේවා පුහුණු වීමවල නිරත වන සිසුන් පිරිසක් සහ එම විද්‍යාපීඨයේ නේවාසිකව සිටින සිසුන් පිරිසක් අතරයි මෙම ගැටුම හටගෙන ඇත්තේ. ජ්‍යෙෂ්ඨ සිසුන් පිරිස ඊයේ රාත්‍රියේ සාදයක් පවත්වා ඇති අතර පසුව ඒ අතර සිටි 50කකින් සමන්විත පිරිසක් විද්‍යාපීඨ පරිශ්‍රයට පැමිණ මෙම පහර දීම සිදු කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළා. ගැටුමෙන් තුවාල ලැබූ සිසුන් 12 දෙනෙකු මෙවර විට ප්‍රතිකාර සඳහා කරාපිටියේ ශික්ෂණ රෝහලට ඇතුළත් කර තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන කටයුතු අග්නිමන පොලිසිය සිදු කරන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිරිඥ නිහල් තල්දුව අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ. 2022 සාමාන්‍ය පෙළ විභාගය එළඹෙන අප්‍රේල් මස අගභාගයේ හෝ මේ මාසයේ මුල් සතියේ පැවැත්වීමට නියමිත බව අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත් පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී දැන් දරුවන්ට අවශ්‍ය පෙළ පොත් ටික මුද්‍රණය කිරීම සඳහා අපි දන්නා විදේශ විනිමය හිඟයක් තිබුණා. ඒ නිසා අපිට යම් කාලයක් ගත වුණා ඉන්දියන් ණය ආධාර යටතේ මුදල් ලබාගෙන අවශ්‍ය කොළ ආනයනය කරන්න. ඒක දැන් පෞද්ගලික අංශයට සම්පූර්ණයෙන්ම මේනකට ඒ ආගේ කොටස බාර දීලා තිනවා. මුද්‍රණ සංස්ථාවත් ඒක ඒ ආගේ වැඩ කටයුතු ආරම්භ කරන්න පුළුවන්. දැන් ඒකේ අවසාන අදියරේ තින්නේ ගැටලු निराකරණය කළා. ඒගොල්ලෝ එකඟ වෙලා තිනවා මාර්තු මාසෙ වෙනකොට අපිට පෙළ පොත් ටික ලබා දෙනවා කියන කාරණය. ඊළඟට නිලැඳුන් සම්බන්ධයෙන් අපි චීනෙන් 70%ක් නිලැඳුන් ලැබෙනවා. එහි පළවෙනි තොගය දෙසැම්බර් මාසයේ 3 සතිය වෙනකොට අපිට ලැබීමට නියමිතව තිනවා. අපි ලබන අවුරුද්දේ මාර්තු වෙනකොට අපි නිලැඳුන් සියල්ලම බෙදා හරින්න අවශ්‍ය සැලැස්ම සකස් කළා අවසානයි. අමාත්‍ය මණ්ඩලයේ අවධානයට යොමු කළා තිනවා පාසල් උපකරණ අභ්‍යාස පොත් වලට සෙස්පත්ද අඩු කරන්නයි කියන කාරණේ අපි ඊළඟ සතියේදී ඒකට අවතීර්ණ වෙනවා. සාමාන්‍ය පෙළ විභාගය අප්‍රේල් මාසයේ අගභාගයේ හෝ මැයි මුල වගේ පවත්වන්න වෙනවා. මොකද උසස් පෙළ විභාගය මාස කහමාරක් උතර කල් දාන්න සිදු වෙච්ච නිසා. මම බලාපොරොත්තු වෙනවා 2023 වර්ෂය තුලදී නියමිත කාලයේදී විභාග පැවැත්වීමත් විශේෂ නිර්දේශ ආවරණය කිරීමටත් අවශ්‍ය පියවර ගන්න. ජනවාරි මාසයේ 23 වෙනකොට උසස් පෙළ විභාගයට සූදානම් වෙන්න තියෙනවා. ඒ වගේම දෙසැම්බර් මාසයේ 18 වෙනිදා අපිට සූදානම් වෙන්න තියෙනවා පහේ ශිෂ්‍යත්ව විභාගය සඳහා. ඒවටත් විභාග දෙපාර්තමේන්තුව සූදානම් වෙනවා. මියුන රෝගීන් වාර්තා වීම ඉහළ යමින් තිබෙන බවයි සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. වසරේ ගත වූ කාලය තුළ මියුන රෝගීන් 4500ක් පමණ වාර්තා වී තිබෙනවා. මියුන රෝගීන් 4500ක් වසරේ ගත වූ කාලය තුළ වාර්තා වී තිබෙනවා. වාර්ෂිකව මෙරටින් වාර්තා වන මියුන රෝගීන් සංඛ්‍යාව 6000-8000 අතර ප්‍රමාණයක්. එසේම වාර්තා වන මරණ සංඛ්‍යාවද 100ක් පමණ වනවා. මාර්තු සිට මැයි දක්වාත් ඔක්තෝබර් සිට දෙසැම්බර් දක්වාත් රෝගීන් වාර්තා වීම ඉහළ යන බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය ප්‍රකාශ කළේ. මෝසම් වැසි කාලයත් කුඹුරු වැට ආරම්භ කිරීමත් සමග මියුන ආසාදනය වීම ඉහළ ගොස් තිබෙනවා. ගංගොතුර තත්ත්වයන් වාර්තා වීමෙන් පසුවද මියුන ආසාදිතයින් සංඛ්‍යාව ඉහළ යන බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය වැඩිදුරටත් සඳහන් කළේ.
මෙහි රෝග ලක්ෂණ ලෙස තද උණ, හිස රදය, මස් පිටු වේදනාව, ඇස් රතු වීම, මුත්‍රා තද කහ පැහැති වීම හා මුත්‍රා පිට වීමේ දුර්වලතා ඇති විය හැකියි. සිරුරේ සීරීම් සහ තුවාල සිදු වී ඇතනම් ජලයේ රතිර ස්ථානවලට ගමන් කිරීමෙන් වළකින ලෙසයි සෞඛ්‍ය අමාත්‍යාංශය දැනුම් දුන්නේ. ඒ අනුව මාස්කන්‍ය ආරම්භ වී ඇති බැවින් කුඹුරු ඉඩම්වල වැඩ ආරම්භ කිරීමේදී අවධානයෙන් කටයුතු කළ යුතුයි. එත් සමගින් සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන්. යලිත් හමුවෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.